අයිබෝන් කියලා පිළිගන්නවා. ඔයත් මගේ YouTube channel එකට මම අද ඔයාලට කියන්න යන්නේ AC එකක්. මම AC එක ගැලුවේ සර්විස් කරන්න එක නෙමෙයි මම අද කියන්නේ AC එකේ කෑලි ටික නිවැරදි ආකාරයෙන් සවි කරගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ ආකාරයට තමයි මම සර්විස් කරේ. අපි අද බලමු ඒ ටික නිවැරදි ආකාරයට හයි කරගන්නේ කොහොමද කියලා. මේ තියෙනවා මම සර්විස් කරගත්ත AC එක ඉන්ඩෝ යුනිට් එක. ඔයාලට පේනවා දැන් මේක සර්විස් කරලා ඉවරයි. කුණු මුකුත් නැහැ මේකේ, ඩස්ට් කිසි දෙයක් නැහැ. හොඳට සර්විස් කරලා තියෙන්නේ. අපි නම් මේකේ කෑලි ටික අඳුනාගෙන නිවැරදි ආකාරයෙන් හයි කරගමු. ඔයාලට දැන් මේ පේන්නේ මේ ෆෑන් මෝටර් එක. මේක අවිලා බ්ලෝවර් එකේ රබර් බුෂ් එක, මේක ඩිස්ප්ලේ එක. මේ අනිකුත් කවුලින් කෑලි සර්කිට් බෝඩ් කවර් කරන ඒ වගේ ඒවා. මේ තියෙන මේකේ බ්ලෝවර් එක. තව මේ සර්කිට් බෝඩ් එක තියෙනවා. ඩ්‍රේන් ප්ලේට් එක තියෙනවා. අපි මුලින්ම ෆෑන් මෝටරේ මේ ආකාරයට සවි කරගමු. ෆෑන් මෝටරේ හයි කරලා මෙතන තියෙන පොඩි බ්‍රැකට් එකක් දාන්න. ඒකත් ඒ විදිහට දාගෙන ඊළඟට අපි බ්ලෝවර් එක සවි කරගමු. මේ ආකාරයට බ්ලෝවර් එක දාගන්න එවපොරේටර් එක කොනකින් උස්සලා ඒ වගේ මෙතන තියෙනවා ෆෑන් මෝටරේ පොඩි කට්ටයක් වගේ එකක්. ඒකට හරියට ඇනේ සවි වෙන ස්ථානය එතනට සෙට් වෙන විදිහට දාගන්න ඕන. ඊළඟ මේ පැත්තේ මේ රබර් බුෂ් එකක් දාගන්න ඕන. මේ ආකාරයට අපි දාගත්ත එක. ඊළඟට අපිට ඔයාලට මෙතන පේනවා ඇණයක් තියෙනවා. ඒ ඇණේ හරියටම ෆෑන් මෝටරේ කට්ටයට සෙට් වෙන විදිහට දාගන්න ඕන. මෙන්න මේ ඔයාලට පේන ඇණේ. මේ ආකාරයට තද කරගන්න. ඊට පස්සේ ඔපරේටරට දාලා තැන් වල තියෙන ඇන ටික දාගන්න ඕන. ඊට පස්සේ මේක සර්කිට් බෝඩ් එක රඳවන ඇලුමිනියම් කවරය. ඊට පස්සේ අපි මේ සර්කිට් බෝඩ් එක නැත්තම් PCB එක දාගමු. මෙතන තියෙනවා යට ෆෑන් මෝටරේ ඉඳන් එන වයර් ක්ලිප් එකක්, අනෙත් එක කැපැසිටර් වයර් දෙකක්. අනෙත් එක තමයි අර්ත් එක.
මේක තමයි ෆෑන් එකේ වයර් එක. මේ ටික කැපැසිටර් වයර් දෙක. පයිප් සෙන්සර් එක දාගන්න. ඊට පස්සේ අපි ෆෑන් මෝටරේ වයර් ක්ලිප් එක සවි කරගන්නවා. මේ කැපැසිටර් වයර් දෙක. එතනත් වයර් තුනක් තියෙනවා. දෙකක් එක ස්ථානයකටත් අනිත් එක වෙන ස්ථානයකටත් සවි කරගන්න ඕන. මම මෙතන දෙකක් දාගත්තා. තව එකක් තියෙනවා එතනින් උඩට අනිත් එක දාගන්න ඕන. මේ ආකාරයෙන්. ඊට පස්සේ අපි ඩ්‍රේන් ප්ලේට් එක සවි කරගමු. එතනක් තියෙනවා ස්විමින් මෝටර් දෙකේ වයර් දෙක. ඒ දෙකත් අපි PCB එකට සවි කරගන්න ඕන. මෙන්න මේක. මෙන්න මේ ආකාරයට එකක් උඩටයි අනිත් එක පල්ලෙහාටයි වෙන විදියට ක්ලිප් කරගන්න ඕන. ඩ්‍රේන් ප්ලේට් එකේ එතනට ඇණයක් එනවා. මේ ආකාරයට PCB එකේ කවරය ප්ලාස්ටික් කවර් එක දාගෙන ඊට උඩින් මෙටල් කවර් එක දාගන්න ඕන. ඊට පස්සේ මෙතන තියෙනවා තවත් ප්ලාස්ටික් කවරයක් එකක් දාගන්න ඕන. මේක රූම් සෙන්සර් එක අනිත් එක පයිප් සෙන්සර් එක නිවැරදි ස්ථානයට ඒක තබා ගන්න. ඊට පස්සේ අපි මේකේ කවුලින් එක දාගමු. පස්සේ මේකේ කවුලින් එක යන ටික දාගෙන මේ ආකාරයට
ඊට පස්සේ අපි මේකේ ඩිස්ප්ලේ එක සවි කරගමු. ඩිස්ප්ලේ එකෙන් එන වයර් එක PCB එකෙන් එන ක්ලිප් එකත් සමග සම්බන්ධ කරන මේ ආකාරයට පස්සේ කවරේ දාගෙන වහගමු. මේක ෆිල්ටර් දෙක මේ ආකාරයට ෆිල්ටර් දෙකත් හොයාගෙන අපි කවුලුන් එක වහගමු. දැන් අපේ වැඩේ ඉවරයි. මේක ඔයාලට පේනවා මේක යෝක් AC එකක්. එහෙනම් මේ වීඩියෝ එක නරඹුවට ගොඩක් ස්තුතියි. සුබ දවසක්.